මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ databases වල හම්බ වෙන key concepts තුනක් ගැන. තව මීට අමතරව key concepts තියෙනවා. අපි ඒව ඉස්සරහ වීඩියෝස් වලදී කතා කරමු. මුලින්ම අපි බලමු primary key එක කියන්නේ මොකක්ද කියලා. අපි table එකක් ගත්තොත් උදාහරණයකට student table එක ගමුකෝ අපි. student table එකේ student කෙනෙක්ව uniquely හඳුනා ගන්න. දැන් ඔයාගේ ඉස්කෝලේ ඔයාව uniquely හඳුනා ගන්න පාවිච්චි කරන්නේ මොකක්ද? ස්කූල් එක නම් මොකක්ද? සාමාන්‍යයෙන් ඇඩ්මිෂන් නම්බර් එකක් තියෙනවා ඕනම ස්ටුඩන්ට් කෙනෙක්ට. ඒ වගේම එයාට නමක් තියෙනවා. හැබැයි නමෙන් අපිට යාව යුනික්ලි හඳුනා ගන්න බෑ. මොකද කසුන් කියලා ගත්තොත් කසුන් වල කිහිප දෙනෙක් ස්කෝලේ ඇතුලේ ඉන්න පුළුවන්. එතකොට අපිට දැන් මෙන්න මේ වගේ ටේබල් එකක් ගත්තොත් ඇඩ්මිෂන් නම්බර් එක, නේම් එක, ග්‍රේඩ් එක. එතකොට මෙන්න මේ වගේ ස්ටුඩන්ට් ටේබල් එකක අපිට තියෙන රෝ එකක ස්ටුඩන්ට් කෙනෙක්ව අපිට විශේෂකට අඳුන ගන්න පාවිච්චි කරන ෆීල්ඩ් එකට තමයි අපි ප්‍රයිමරි කී එක කියලා කියන්නේ. එතකොට මෙන්න මේ ටේබල් එකේ නම් ඇඩ්මිෂන් නම්බර් කියන්නේ ප්‍රයිමරි කී එක. සාමාන්‍යයෙන් අපි ප්‍රයිමරි කී එක අන්ඩර්ලයින් කරනවා හැම වෙලේම අපි ටේබල් එකක් ලියනකොට. මේ රිලේෂනල් ස්කීම් එකක් විදිහට තමයි මම ටේබල් එක ලියලා තියෙන්නේ. නමුත් ඔයාලට මේක මෙහෙම ටේබල් එකක් ඇඳලා මේ විදිහට ලියන්නත් පුළුවන්. එතකොට අපි ඇඩ්මිෂන් නම්බර් එක දාද්දි මේ විදිහට යටින් අන්ඩර්ලයින් කරලා තමයි ටේබල් එක දාන්නේ. මෙන්න මේ විදිහට. ඊළඟට අපි බලමු මොකක්ද ෆොරින් කී එක කියලා කියන්නේ කියලා. ෆොරින් කී එක කියන්නේ මේ ෆොරින් කී එකක් හැදෙන්න අතරම එක ටේබල් එකකට වැඩිය තියෙන්න ඕනි. කියන්නේ එක ටේබල් දෙකක් තුනක් අනේ විදිහට. එතකොට දැන් අපි හිතමු ස්ටුඩන්ට් ටේබල් එක තියෙනවා. අපිට තව තියෙනවා සබ්ජෙක්ට් කියලා ටේබල් එකක්. මේකේ තියෙන්නේ සබ්ජෙක්ට් ID එකයි සබ්ජෙක්ට් එකේ name එක. එතකොට සබ්ජෙක්ට් ID එකෙන් තමයි සබ්ජෙක්ට් එකක් වෙන් කරලා අඳුනගන්නේ. එතකොට ඒක තමයි primary key එක වෙන්නේ කියලා අපි හිතනවා. ඒත් එක්කම මෙන්න මේ ස්ටුඩන්ට් ටේබල් එකේ අපිට තව ෆීල්ඩ් එකක් තියාගන්න ඕනේ. මොකක්ද? සබ්ජෙක්ට් ID එකක්. ඒ සබ්ජෙක්ට් ID එකක් ස්ටුඩන්ට් ටේබල් එකට. එක එක ස්ටුඩන්ට්ස්ලා ස්ටඩි කරන සබ්ජෙක්ට්ස් වෙනස් කියලා අපි හිතනවා. අපි හිතමු 001 කියන ස්ටුඩන්ට් ගේ නම කසුන්. එයා ඉන්නේ ග්‍රේඩ් 10 වල. එයා ICT ඉගෙන ගන්න කෙනෙක්. එතකොට මෙතන ICT කියලා නෙවෙයි අපි දාන්නේ. මොකද මේක ඩුප්ලිකේට් වෙනවනේ හැම වෙලේම. එතකොට මෙතනට අපි දාන්න ඕනේ සබ්ජෙක්ට් ටේබල් එකේ අපි හිතමු නම්බර් 10 තමයි ICT කියන්නේ කියලා. නම්බර් 8 කියන්නේ අපි හිතුවොත් මොනවාද SFT කියලා හිතමුකෝ නිකන්. එතකොට ICT කියන සබ්ජෙක්ට් එක නිසා මෙතනට අපි දානවා 10 කියලා. සබ්ජෙක්ට් ID එක තමයි අපි මෙතනට පාවිච්චි කරන්නේ. මෙන්න මේ වගේ සිනාරියෝ එකකදී මොකක් හරි එක ටේබල් එකක ප්‍රයිමරි කී එක. දැන් මේක ඇවිල්ලා සබ්ජෙක්ට් ටේබල් එක. සබ්ජෙක්ට් ටේබල් එකේ ප්‍රයිමරි කී එක සබ්ජෙක්ට් ID එක. මොකක් හරි එක ටේබල් එකක ප්‍රයිමරි කී එක තවත් ටේබල් එකක normal field එකක් වෙනවා නම් ස්ටුඩන්ට් ටේබල් එකේ normal field එකක්. අන්න ඒකට අපි කියනවා foreign key කියලා. එතකොට subject table එකේදී subject ID කියන්නේ primary key. student table එකේදී foreign key එක විදිහට තමයි subject ID හැසිරෙන්නේ. ඔන්න ඕක තමයි foreign key එක ගැන කතා කරද්දී අපිට කතා කරන්න තියෙන්නේ. එතකොට අපි ඊළඟට කතා කරමු ඇයි foreign key එකක් දාන්නේ? foreign key එකක් දාන්නේ අපි හිතමුකෝ අපි student table එකට අපිට subject එක මොකක්ද කියලා දාන්න ඕනේ. එතනදී අපිට බැහැ නේද මේ subject table එක කොටසත් මේකටම ගන්න. කියන්නේ student table එක අරගෙන student table එකට අපි දැම්මොත් admission number එකයි name එකයි grade එකයි ඊට පස්සේ අපි දානවා subject name එක. එතකොට මෙන්න මේ subject name කියන එක duplicate වෙනවා. මොකද student number 001 එක්කෙනත් IT කරන්න පුළුවන් 008 කියලා කෙනෙකුත් IT කරන්න පුළුවන්. එතකොට ICT කියන subject එක මෙන්න මේ field එක duplicate වෙන්න ගන්නවා. එතකොට එන්නේ එහෙම duplicate වෙන එක වළක්වන්න. එහෙම duplicate වෙන එක වළක්ව ගන්න තමයි අපි subject ID එකක් පාවිච්චි කරන්නේ. එතකොට subject table එක සහ
ස්ටුඩන්ට් ටේබල් එක අතර ලින්ක් එකක් හදාගන්න තමයි අපි ෆොරෙන් කී එකක් පාවිච්චි කරන්නේ. ඔන්න ඕක තමයි ෆොරෙන් කී එකේ concept එක. ඊළඟ කාරණය තමයි composite key කියන එක. composite key කියන්නේ මොකක්ද කියලා කිව්වොත් composite key එක කියන්නේ primary key එකක්ම තමයි. එයා හැසිරෙන්නේ primary key එකක් විදිහටම තමයි. නමුත් පොඩි වෙනස්කමක් තියෙනවා. මෙතනදී මොකද්ද වෙන්නේ? අපි ගමු ස්කූල් එකේ කැප්ටන්ස්ලා ස්කූල් කැප්ටන් කියන අපි ගමුකෝ හවුස් කැප්ටන් හවුස් ටේබල් එක තියෙනවා. ඔයාලගේ ස්පෝර්ට්ස් මීට් වල හවුසස් මේ වෙන් කරන්නේ. එතකොට අපි හවුස් ID එකක් තියෙනවා. හවුස් නේම් එක තියෙනවා. ඊළඟට කැප්ටන් කවුද කියලා දාන්න ඕනේ. ඊට අමතරව අපිට දාන්න තියෙනවා ඊළඟට අපිට දාන්න තියෙනවා හවුස් ටේබල් එකට අමතරව කැප්ටන් ලගේ ටේබල් එකක් වෙනම තියෙනවා. කැප්ටන් ටේබල් එකක් වෙනම තියෙනවා. ඒකේ තියෙනවා ස්ටුඩන්ට් ID එක. මේ කැප්ටන් වෙන කෙනත් ස්ටුඩන්ට් කෙනෙක්නේ. ස්ටුඩන්ට් ID එක, නේම් එක, එයාගේ හවුස් එක, එයා කැප්ටන් වෙලා ඉඳන ඉයර් එක. ඔන්න ඔය ටික තමයි ඕකේ තියෙන්නේ. දැන් මම ඇහුවොත් house table එකේ primary key එක මොකක්ද කියලා ඔයාලා හැමෝම කියයි house ID කියන එක. ඒක හරි. ඊළඟට captain table එකේ primary key එක මොකක්ද කියලා ඇහුවොත් අන්න එතනදී ඔන්න ඔයා confuse වෙනවා. subject ID වෙන්න පුළුවන්ද? බැහැ. මොකද subject ID කියන්නේ student ID වෙන්න පුළුවන්ද? බැහැ. student ID කියන්නේ මොකද්ද? student table එකේ ID එක. අපි ඔයාලට පැටලෙනවා නම් මෙහෙම කියමුකෝ. මෙතන admission number එක දාමුකෝ student ගේ school එකක් කියලා හිතලා. හරි. admission number එක. දැන් මෙතන පැටලෙන්න බෑ. student table එකේ තමයි admission number කියන එක primary key උනේ. ඒතර captain table එකේ ඒක ආයේ primary key වෙන්නේ නැහැ. ස්ටුඩන්ට් ගේ නේම් එක අපිට කැප්ටන් ටේබල් එකේ ප්‍රයිමරි කී එක කරන්න පුළුවන්ද? ඒකත් බෑ. ඇයි බැරි? නේම් කියන එකක් අපිට ප්‍රයිමරි කී දාන්න බෑ. මොකද කසුන් කියලා දෙන්නෙක් ඉන්න පුළුවන් කැප්ටන්ස්ලා වෙන. ඊළඟට හවුස් එක ප්‍රයිමරි කී දාන්න පුළුවන්ද? බෑ. ප්‍රයිමරි කී එකක් හැම වෙලේම දේවල් දෙකක් වෙන්න ඕනේ. ඒක මතක තියාගන්න. ප්‍රයිමරි කී එකක් ගත්තම මේක හැම වෙලේම දේවල් දෙකක් වෙන්න ඕනේ. මොනවද දේවල් දෙක? ප්‍රයිමරි කී එක අනිවාර්යෙන්ම යුනික් වෙන්න ඕනේ. යුනික් වෙන්න ඕනේ. ඊළඟට not null වෙන්න ඕනේ. මොකද්ද not null කියන්නේ? ප්‍රයිමරි කී ෆීල්ඩ් එකේ හිස්තැන් තියෙන්න බෑ. ඒ කියන්නේ house කියන ටේබල් එකේ house ID එකක් නැති house එකක් තියෙන්න බෑ. ඒක යුනික් වෙන්න ඕනේ. ඒ කියන්නේ අපි හිතමුකෝ houses 4ක් තියෙනවා කියලා. එතකොට 1 2 3 4 එච්චරයි කියන්න ඕනේ. houses දෙකකට වැරදිලා 4 4 කියලා තියෙන්න බෑ. primary key වල එහෙම කරන්න බෑ. මම practically ඔයගලන්ට පෙන්නන්නම් ඊළඟට. primary key එක කොහොමද එහෙම duplicates restrict කරගන්නේ කියන එක. එතකොට primary key එක ගන්න බෑ අපිට name කියන එක. house කියන එක ගන්නත් බෑ. year කියන එක ඒකත් බැහැනේ. දැන් අපි ගත්තොත් ඔයාගේ මොකක් හරි house එකක ABC house කියමුකෝ. ABC house එකේ 2016 captain වෙනයි 2017 captain වෙනයි. මෙන්න මේ අවස්ථාවේ ළමයි අපිට තියෙන්නේ house එක සහ year කියන දෙන්නවම primary key කරන්න. එතකොට ප්‍රශ්න විසඳෙනවද? ඔව් විසඳෙනවා. කොහොමද ප්‍රශ්න එතකොට විසඳෙන්නේ? දැන් අපි ගත්තොත් school එකක 008 කියන ස්ටුඩන්ට් අපි නම ගන්නවා නිමල්. එයාගේ house එක ABC කියන එක. එයා 2018 කැප්ටන්. ඊළඟට 009 අපි හිතමු මොකද්ද සුනිල් කියලා කෙනෙක් ඉන්නවා. CDE house එක එයා 2018 කැප්ටන් වෙනවා. දැන් බලන්න year එක duplicate වුණාට ප්‍රශ්නයක් නෑ. මොකද එයා primary key විදිහට සලකන්නේ මෙන්න මෙයාව. ABC 2018 කියලා කෙනෙක් මේ table එකේ ආයෙන්න බෑ.
CDE 2018 කියලා කෙනෙක් මේ කැප්ටන් ටේබල් එකේ ආයෙ ඉන්න බෑ. හැබැයි ABC 2019 ඉන්න පුළුවන්. මේ දෙන්න එක්කෙනෙක් විදියට තමයි සලකන්නේ. හරිද? ඔන්න කුමාර කියලා කෙනෙක් තමයි ඊළඟට 2019 ABC house එකේ කැප්ටන් වෙන්නේ. දැන් මං අහනවා මේකේ මෙන්න මෙහෙම එන්ට්‍රි එකක් තියන්න පුළුවන්ද? 008 නිමල් ABC 2020 මේක එරර් එකක්ද නැද්ද? මේ එන්ට්‍රි එක. මේක හරි. මොකද ඇඩ්මිෂන් නම්බර් ඩුප්ලිකේට් වෙන්න පුළුවන්. නේම් එක ඩුප්ලිකේට් වෙන්න පුළුවන්. ප්‍රයිමරි කී නෙමෙයි. හවුස් එක ඩුප්ලිකේට් වෙන්න පුළුවන්. මොකද හවුස් එකයි ඊයර් එකයි එක යුනිට් එකක් විදියට අපි සලකන්නේ. එතකොට ABC 2018 ඉන්න බෑ ආයි. ABC 2019 ඉන්නත් බෑ. හැබැයි ABC 2020 ඉන්න පුළුවන්ද? මෙතන ඉන්න. ආයි ඉන්න බෑ. එකම කෙනා ආය අවුරුද්දක කැප්ටන් වෙන්න පුළුවන්. ඔන්න ඔය කන්සෙප්ට් එක තමයි අපි කියන්නේ කොම්පොසයිට් කී එක කියලා. කොම්පොසයිට් කී එක හැම වෙලේම අඩුම තරමේ ෆීල්ඩ් දෙකක් හෝ එකට එකතු වෙලා කොම්පොසයිට් වෙලා තමයි හැදෙන්නේ. සිංගල් ෆීල්ඩ් එකක් ප්‍රයිමරි කී කරගන්න බැරි අවස්ථාවලදී අපිට මෙන්න මේ කොම්පොසයිට් කී කියන කන්සෙප්ට් එක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. හරි. අපි බලමු දැන් මේක කොහොමද ඇක්සස් වලින් හරි. අපි දැන් බලමු කොහොමද මේ අපි කතා කරපු key concepts use වෙන්නේ කියලා. මුලින්ම අපි ගිහිල්ලා මෙතන හදාගන්න යන්නේ table එකක්. අද මම පොඩ්ඩක් වෙනස් විදිහකට හදන්න යන්නේ create ගිහිල්ලා table design කියන එකට තමයි යන්නේ. දැන් කොහොමද මම table එක හදන්නේ? මම හදන්න යන table එක තමයි sport කියන එක. මම දානවා sp_id sport id එක. ඒක ඇවිල්ලා අපිට දාන්න පුළුවන් number එකක් විදියට. ඊළඟට මම sp_name කියලා දානවා. දැනට මම මේ දෙක විතරයි දාගන්නේ. ඒක short text එකක් විදියට දානවා. ඊළඟට මට මෙතන relationships කියලා එකක් තියෙනවා. ඒකෙන් අපිට පුළුවන් මේවා tables අතර relationships හදන්න. ඒ ටික අපි ඊළඟ වීඩියෝ එකේ කතා කරමු. ඊට කලින් මෙතන අපි primary key එක දානවා. spid sport id එක primary key එක විදියට දාගන්නවා මම. ඊළඟට මම මේක දැන් ඔන්න save කරන්න යන්නේ. save කරද්දී මට දෙන්න ඕනේ නමක්. ඒකට මම දෙනවා sport කියලා. right. ඔන්න මම sport table එකත් හදාගත්තා. ඊළඟට මට තව එකක් හදාගන්න වෙනවා. captain ගේ data ටික දාන්න table එකක්. එහෙනම් මම ආයෙ හදාගන්නවලු table එකක් captain ගේ විස්තර දාන්න. දැන් අපි අර කලින් කතා කරලා ආව විදියට captain admission number එක name එක house එක year එක තමයි මම දාගන්න යන්නේ. ඒතර අපේ මෙතන student table එකේ තිබ්බේ st_id කියන එක. එතකොට st_id ඒක අපි number එකක් විදියට දෙනවා. student number එක ඊට පස්සේ අපි දාගන්නවා කිව්වා name එක. name එක. එතකොට ඒක short text එකක් විදියට තමයි දෙන්න වෙන්නේ. The table you have supplied is reserved keyword. Okay. මේකේ name කියන එකට අපිට දෙන්න වෙනවා. ඒ කියන්නේ name කියන එක මීට කලින් අපි use කරලා තියෙනවනේ වෙන table එකකයි ඒ වගේ error message එකක් එන්නේ. කමක් නැහැ ඒක අපිට ignore කරලා යන්න පුළුවන්. ඊට පස්සේ අපිට දාන්න ඕනේ year එක. year එක දාන්න ඕනේ. ඒක short text එකක් විදිහට දෙමු. ඊට පස්සේ අපිට දාන්න ඕනේ අපිට තව මොකක්ද දාන්න තිබ්බේ captain house එක. right. house එක දාන්න තියෙනවා. right. ඒකත් අපි short text එකක් විදිහට දෙනවා. මම මේක ඔන්න save කරගන්නවා. මට මේක save කරන්න ඕනේ captain කියලා. හරි. හරි. මේකේ primary key එකක් දාලා නැහැ කියලා කියන්නේ. මේක අපිට primary key එක විදියට මෙන්න මේ field එක දාන්න ඕනේ string id sorry අපිට මේක multiple කරලානේ හදන්න යන්නේ. අපි හදන්න යන්නේ මෙන්න මේ දෙන්නව තමයි අපේ
primary key විදියට. ඔන්න මේක composite key එකක් වෙලා තියෙන. මේක primary key කියලා මෙතනින් අපි assign කරාට මේක composite key එකක් විදියට තමයි යන්නේ. right? ඒතර ඔන්න ඔය විදියට තමයි composite key එකක් දාගන්නේ. ඊළඟට primary key එකක් අපි දාගත්තා. ඊළඟට මට කියලා දෙන්න ඕනේ relationships හදාගන්න විදිය. එතකොට අපි මෙතන database tools කියන එකට ගියන් relationships වලට ගියාම මෙතන පෙන්නලා තියෙනවා default අපි මම කලින් අදගත් එක. මම මේ දෙක delete කරන්න. right මේ විදියට තමයි තියෙන්නේ. දැන් මට ඕනේ captain සහ student අතර මේ relationship එක හදන්න. captain ගේ එකේ ඉඳන් right. එතකොට මට ඕනේ stid එක මේකේ stid එකට add කරගන්න. මෙන්න මේ විදියට stid. හරිද? enforced referential integrity කියන්නේ referential integrity වලට වැටෙන්නේ primary key කියන එක. ඒක cascade update එකක්ද cascade delete එකක්ද කරන්න ඕනි කියලා මෙතන අහනවා. cascade delete කියලා කියන්නේ අපි එක table එකක data එකක් delete කරද්දී අනිත් table එක ඒක delete වෙන්න ඕනි. update කියලා කියන්නේ update වෙන්න ඕනේ tables දෙකම. child table එක parent table එක දෙකම update වෙන්න ඕනි කියන එක තමයි එතන තියෙන්නේ. ඊළඟට මෙතන relationship type එක අපිට select කරන්න පුළුවන්. මෙතන තව option එකක් තියෙනවා only include rows that where the join fields from both tables are equal include all records ඔය විදිහට ඔයාලට කැමති විදිහකට එක හදා ගන්න පුළුවන්. හරි? මේ විදිහට relationship එක හදාගත්තා. දැන් මම මේක create කරන්නයි යන්නේ. Database engine could not lock table captain because it has already in use by another person or process. ඒ කියන්නේ මෙතන use කරලා තියෙනවා captain කියන එක. ඒකයි ප්‍රශ්න වෙලා තියෙන්නේ. ඒක නිසා මේක අපි close කරගමු. save කරලා. right. දැන් ඔන්න student id එකේ ඉඳලා මේ පැත්තට හදාගත්තා. copy referential integrity දාන්න කියලා create කරගන්න දෙන්නේ නැහැ. මොකක්ද ප්‍රශ්නේ? captain student. right හරි. student ඉඳලායි captain ට යන්න ඕනේ. මොකද student ගේ පැත්තේනේ තියෙන්නේ primary key එක right. එතකොට මෙන්න මේතන බලන්න මේ relationship එකේදී student කියන එක්කෙනා තමයි primary stid කියන එක්කෙනා student table එකේ තමයි primary key එක. captain table එකේදී foreign key එක විදිහට තමයි හැසිරෙන්නේ. ඔන්න ඕක තමයි මේ scenario එකේදී අපිට කතා කරන්න තියෙන්නේ. ඊළඟට subject table එක ඕනේ නම් අපිට subject සහ student අතරත් relationship එක හදන්න පුළුවන්. එතන ඒකට යනවා නම් ඒකේ third table එකක් අපිට create කරන්න වෙනවා. මම just නිකම් මේක පෙන්නුවා. ඉතින් student id එකයි subject id එකයි අතර තමයි තියෙන්නේ. එතකොට මේක open කරගත්තොත් මෙතනට ගියාම ඔයාලට මේ tables ටික බලා ගන්නත් පුළුවන් මේ විදිහට subject table එක student table එක sport table එක තියෙනවා අපේ දැනට. right. දැන් මෙන්න මේ විදිහට තමයි ඔන්න සරලව අපි relationship එකක් tables දෙකක් හෝ කීපයක් අතර නිර්මාණය කරගන්න. එතකොට අපි කතා කරා කොහොමද primary key, foreign key, composite key කියන මේ key concepts තුනම database එක practically implement කරන්න කියන එක.